මගේ නම ජකයක මනුසාංක. මම දැනට MLT කෙනෙක් විදිහට වැඩ කරනවා. මම ඉතින් කෙනෙක්ින් වෙලා ජොබ් එකට ආවට පස්සේ ජීවිතය සාර්ථක කරගන්න පුළුවන් වෙයි. අපිට ඕන විදිහට ජීවිතය ගත කරන්න පුළුවන් වෙයි කියලා. නමුත් ජොබ් එකට ආවට පස්සේ තේරුණා එහෙම ගත කරන්න බෑ. සැලරි එකත් මාදි. නිවාඩු ගන්න ප්‍රශ්න තියෙනවා. ඒ වගේ තියෙනවා. ඊට පස්සේ මට හිතුණා බිස්නස් එකක් කරන්න ඕනේ කියලා. නමුත් මම කලින් කරලත් නැහැ. ඒ නිසා මම YouTube එකේ සර්ච් කරා ඒ සම්බන්ධ වීඩියෝස්. ඒකට තමයි මට Senima Investing channel එකේ free basic course කියන වීඩියෝ එක ආවේ. මම ඊට පස්සේ සපයි දෙකම බැලුවා. ඒ දෙකම බලලා සර්ට මැසේජ් එකක් දැම්මා. ඊට පස්සේ සර් තා වීඩියෝ 4ක් කියලා දුන්නා. ඒකත් එක්ක මම Senima stock market class එකත් එක්ක සම්බන්ධ වුණා. stock market class එකට සම්බන්ධ වෙන්නේ මේ අවුරුද්දේ මාර්තු මාසේ. ඊට පස්සේ මම කරගෙන යන අතරේ ඊට පස්සේ මගේ ළඟ එකතු කරලා දෙන මුදල් ටික සේරම share market එකේ ඉන්වෙස්ට් කරා. ඊට පස්සේ මට තේරුණා ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් එක ලබා ගන්න නම් පර්සනල් බිස්නස් එකක් තියෙන්න ඕන කියන එක. ඊට පස්සේ මම Senima ඩාකියත් එක්ක සම්බන්ධ වුණා. ඇත්තටම කාටද ජීවිතය සාර්ථක කරගන්න ඕන නම් Senima channel එකේ brain wash series එක බලන්න. ඊට පස්සේ අනිවාර්යයෙන්ම courses එකත් සම්බන්ධ වෙලා ජීවිතය සාර්ථක කරගන්න කියලා ආරාධනා කරනවා. හැමෝටම සුබ දවසක්.